අද අපි කියන්න යන කතාව බොරුවක් කියලා ඔයාට හිතෙන්න පුළුවන්. ඒත් මේක ඇත්තම කතාවක්. එක්තරා පුද්ගලයෙක්ට සිද්ධ වුණු කතාවක්. මීට බොහෝමයක් කාලයකට කලින් මේ පුද්ගලයාට වැඩිය සල්ලි තිබුණේ නැහැ. ආදරය තමයි ජීවිතය කියලා ඔහු නිතරම හිතලා තියෙනවා. ජීවිතේ තියෙන්නේ මහන්සි වෙලා සල්ලි හොයන්න නෙවෙයි ජීවිතේ විඳින්න කියලා තමයි ඔහු පවසවුවේ. ඔහු අනිත් අය කරන ව්‍යාපාර කටයුතු වලටත් hina වෙනවා. ඒ වගේම ටික කාලයකින් Taman පණ වගේ ආදරය කරන තරුණිය එක්ක විවාහ වෙන්නත් ඔහු සැලසුම් කරනවා. ඒත් ඔහුගේ ලස්සන හීනේ තිබුණේ ඊටාත්ම පුංචි කාලයයි. Taman විවාහ වුණු තරුණිය ඔහුට සල්ලි නැහැ කියලා දාලා යනවා. මේකෙන් හොඳටම අවුලුණු මේ පුද්ගලයා මානසිකව වැටෙනවා. නමුත් අවසානයේදී මේ පුද්ගලයා එක්තරා වීඩියෝවක් නිසා තමන්ගේ ජීවිතය සාර්ථකත්වයට පත් කරගන්නවා. අද වෙනකොට ඔහු ව්‍යාපාරයක් පටන්ගෙන ඉතාමත්ම හොඳින් සල්ලි උපයන පුද්ගලයෙක් බවටත් පත් වෙනවා. කොහොම වුණත් මොහුගේ ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් කරපු මේ වීඩියෝව කුමක්ද? ඒ තමයි YouTube එකේ තියෙන ඩෑන් බිල්සෙරියන්ගේ ජීවිත කතාව ගැන වීඩියෝව. මේකේ තියෙන්නේ ඩෑන් බිල්සෙරියන් කියන කෝටිපතියා ගත කරන සුපිරි ජීවිතය ගැන. ඩෑන් බිල්සෙරියන් කියන්නේ ඇමරිකාවේ ඉන්න සුපිරිම කෝටිපතියෙක්. නිර්වත් තරුණයන් පිරිවරාගෙන ඔහු ගත කරන ජීවිතය දකින සමහර අය පවසන්නේ දිව්‍ය ලෝකයේ තිබෙන සැපක් ඔහු විසින් විඳිනවා කියලා. 1980 දෙසැම්බර් 7 වනදා ඇමරිකාවේ ෆ්ලොරිඩා වල තමයි මොහු උපත ලබන්නේ. ඔහු Facebook හා Instagram තරුවක් බවට පත්වන්නේ නිර්වත් තරුණියන් සමග ගත කරන ඡායාරූප සමාජ මාධ්‍ය ජාල හරහා ප්‍රසිද්ධ කරන නිසාවෙන්. මේ කෝටිපතියා තමාගේ මුදල් වලින් වැඩි හරියක් වියදම් කරන්නේ සුරූපී තරුණියන් මත්පැන් සහ විවිධ සාද වෙනුවෙන්. ඔහු දැඩි ස්ත්‍රී ලෝලියෙක් ලෙස ලෝකය පුරාම ප්‍රසිද්ධ වෙලා ඉන්නවා. ලෝකයේ ඉන්න ජනප්‍රියම නිරූපිකාවන් සමග මොහු ඉතාමත්ම විනෝදයෙන් ජීවිතය ගත කරනවා. මොහුගේ කැමැත්ත අහන බොහෝ තරුණියන් බෑ නොකියාම ඔහුත් එක්ක යහන් ගත වෙන්න දෙපාරක් හිතන්නේ නැහැ. ඒ වෙන මොකුත් නිසා නෙවෙයි. මේ තරුණිය වෙනුවෙන් ඔහු වියදම් කරන මුදල් කන්දරාව නිසාවෙන්. ඇත්තටම මොහු ගත කරන ජීවිතය ගැන ඡායාරූප බොහෝමයක් අන්තර්ජාලයේ තියෙනවා. ඒත් මේ වීඩියෝ එකට දාන්න ඡායාරූප හොයාගන්නෙත් බොහොම අමාරුවෙන්. මොකද බොහොමයක් ඡායාරූප වැඩිහිටියන්ට පමණයි කියන කැටගරියකට අයිති වෙනවා. කොහොම හරි මොහු පසුගිය දවස්වල උත්සවාකාරයෙන් කාන්තා දිනය සැමරුවා. ඔහු Tamanගේ පෞද්ගලික නෞකාවේ සුරූපී යුවතියන් සමග ලිංගිකව එක්වෙමින් මත්පැන් පානය කරමින් ගත කළ ආකාරය ගැන සමහර දර්ශන සජීවීව සමාජ මාධ්‍ය ජාල වෙත මුදා හැරියා. මේ අතර ඔහුගේ සාදයකට සහභාගී වුණු ඕස්ට්‍රේලියානු ජනමාධ්‍යවේදිනියක් මේ ආකාරයෙන් පවසනවා. මම ඔහුව හමුවීම සඳහා ඔහුගේ නිවසට ඇතුල් වුණා. ඒ වුණාට ඇතුල්වීමේ අවසරය ලබා ගත්තේ බොහොම අමාරුවෙන්. මොකද එහෙම ඇතුල්වීමේ අවසරය දෙන්නේ ප්‍රසිද්ධ පුද්ගලයන්ට සහ ලස්සන තරුණියන්ට පමණයි. මමත් ලස්සන තරුණියක් නිසා ඇතුළට යාමේ අවසරය මට හිමි වුණා. මම හිතන විදියට ඔහුගේ නිවස බිලියන ගාණක් වටිනවා. මම ඒ වගේ ලස්සන ගෙදරකට මීට කලින් ගිහින් තිබුණෙම නැහැ. මම නිවසට ඇතුල් වෙනකොට නිවසේ සිටි ලස්සන තරුණියන් රාශියක්ම දැක්කා. සමහර අය ඉතාමත්ම ප්‍රසිද්ධ නිරූපිකාවන්. මම ඔහුත් සමග කතා කළා. ඔහුත් කිසිම ආඩම්බරකමක් නැතිව මාත් එක්ක හොඳට කතා කළා. මම හිතුවේ එයා මගේ දුරකථන අංකය ඉල්ලගනී කියලා. නමුත් එයා එහෙම කළේ නෑ. මම බලාපොරොත්තු වෙනවා මීළඟ සාදයට මටත් කතා කරයි කියලා. කොහොම හරි මොහුගේ අධික බීමත්කම නිසා මේ වන විට ඔහුට හෘද සැත්කම් දෙකක්ම සිද්ධ කරලා තියෙනවා. ඒ වගේම මොහුගේ අශීලාචාර වැඩ නිසා උසාවියෙන් දඩ පවා හිමි වෙලා තියෙනවා. මීට අමතරව මොහු හොලිවුඩ් චිත්‍රපටි වලට රංගනයෙන් පවා දායකත්වය ලබා දීලා තියෙනවා. කොහොම වුණත් මොහු විවාහක පුද්ගලෙක්. ඒ වගේම මේ වෙනකොට ඔහු එක් දරුපියෙක්. මේ වගේ පිස්සු වැඩ කරන පුද්ගලයෙක්ට ඉන්නේ මොහු විතරක් නෙවෙයි. තවත් බොහෝමයක් කෝටිපතියෝ ඉන්නවා මේ වගේ හිතා ගන්නවත් බැරි වැඩ කරන. ටෝනි ටවුටනි කියන්නේත් මේ වගේම පුද්ගලයෙක්. මොහොත් ඔහුගේ වටේට බාගෙට ඇඳගත් නිර්වත් කාන්තාවන් තියාගෙන ඉන්නවා. ඒ වගේම ඔහුට හරි අපූර්ව විනෝදාංශයක් තියෙනවා. ඒ තමයි කෙල්ලන්ට බල්ලන්ට වගේ සැලකීම. ඔහු තරුණියන්ගේ ගෙලවල් වලට බල්ලන්ට වගේ දම්වැල් දාලා හැමතැනම ඇවිද්දවනවා. මොහු සුරූපී තරුණියන් සමග දිනය ගත කිරීමට මිලියන ගණන් වලින් වියදම් කරන බවට තමයි වාර්තා වෙන්නේ. කොහොම හරි මොහුගේ පිස්සු වැඩ නිසා බිරිඳ සහ දරුවන් වෙන වෙනම ජීවත් වෙන බවයි වාර්තා වෙන්නේ. මේ අතර වාරයේ ඩුබායි කෝටිපතියන් ගැන කතා නොකළොත් ඒක විශාල අඩුවක් වෙනවා. ගොඩක්ම විනෝදජනක වෙන්නේ ඔවුන්ගේ මංගල උත්සවයි. මංගල උත්සවයක් කියලා කියන්නේ වාට සල්ලි වියදම් වෙන වැඩක්. ඒත් ඔයා ඩුබායි වල ඉන්න කෝටිපතියෙකුගේ මංගල උත්සවයකට සහභාගී වුණොත් සිද්ධ වෙන්නේ මේකේ අනිත් පැත්ත. ඔයා යාට නවීන පන්නේ මෝටර රථයක් තෑග්ගක් වශයෙන් ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි සමහර මංගල උත්සව තියෙනවා ඔයා වෙනුවෙන්ම ලස්සන තරුණියක් හෝ කන්‍යාවක් සමග රැයක් ගත කිරීමේ අවස්ථාව ලබා දෙනවා. ඒ වගේම මේ රටේ ඉන්න සමහර සල්ලිකාරයෝ සුරතලයට ඇති කරන්නේ කොටියෝ සිංහයෝ වගේ සත්තු.
ඒ වගේම මේ රටේ ඉන්න සමහර ළමයින්ට නවීන පන්නේ කාර් නැව් වගේම ගුවන් යානා පවා තියෙනවා. ඔයා කැමති නළුවෙක් හෝ නිලියක් ඉන්නවා නම් ඔයා එයාව හමු වෙන්න ගියාට ඩුබායි වල නම් වෙන්නේ එහෙම නෙවෙයි. කෝටිපතියන් විසින් ඉල්ලන ගාණක් දීලා Taman කැමති නළුවා හෝ නිලිය Taman ළඟට ගෙන්න ගන්න එක තමයි ඩුබායි වලදී කරන්නේ. ඇත්තටම මේවා බලන ඔයාට ඉරිසියා හිතුනේ නැත්නම් ඔයා සාමාන්‍ය මිනිස්සෙක් වෙන්න බෑ. ඒ තරමටම අමුතු ජීවිතයක් තමයි ඔවුන් විඳින්නේ. හැබැයි තව දෙයක් තියෙනවා. අපි දකින්නේ මේ අයගේ වර්තමාන ජීවිතය විතරයි. අතීතය අපි දකින්නේ නැහැ. මේ සුපිරි කෝටිපතියන් මේ තත්වයට එන්න සෑහෙන කට්ටක් ගන්න ඇති. ඒත් ඒක පේන්නේ නැහැ. අපිට පේන්නේ යාලා දැන් ගත කරන ජීවිතය විතරයි. වෙහෙස මහන්සි වෙලා නිදි මරාගෙන වැඩ කරපු ඒවා අපිට පේන්නේ නැහැ. හොඳම උදාහරණය තමයි අපි නිතරම වගේ කතා කරන ඉලෝන් මස්ක්. ඉලෝන් මස්ක් කිව්වම ඔයාගේ මනස ඇඳින්නේ ලස්සන කඩවසම් තරුණයෙක්. ඔහු කුඩා කාලෙදී කිසිම පෞරුෂත්වයක් නොපෙන්වපු නිසා ඔහු කැමැත්ත ආපු කිසිම ගැහැණු ළමයෙක් ඔහුට කැමති වුණේ නැහැ. ඒ වගේම තරුණ වියට එළඹෙනකොට ඔහුගේ කොණ්ඩය පවා යන්න පටන් ගන්නවා. ඔහු පේපෑල් ලෝකයට හඳුන්වා දෙන කාලේ තට්ටිය සහිත ඉලෝන් මස්ක්ගේ පරණ ෆොටෝ ඇවිස්සොත් ඔයාලට හොඳටම බලා ගන්න පුළුවන්. ඒ වුණාට අද වෙනකොට හොඳට සල්ලි හම්බ කරපු ඉලෝන් මස්ක්ගේ වයස අවුරුදු 50කට ආසන්නයි කියලා නිකමටවත් හිතන්න බෑ. වයස අවුරුදු 20 ගණනක කඩවසම් නළුවෙකුගේ පෙනුමක් තමයි ඔහුගෙන් දිස් වෙන්නේ. ඒ විතරක් නෙවෙයි. ඔහුගේ විවාහක බිරිඳත් ඇමරිකාවේ ලස්සනම කාන්තාවන් අතරට තේරීපත් වුණ කෙනෙක්. කොහොම වුණත් එදා ඉලෝන් මස්ක්ට බෑ කියපු තරුණියන් අද දුක් වෙනවා ඇති අපරාධය ඔහුට බෑ කිව්වේ කියලා. මේ අද අපි කතා කරේ ලෝකයේ අමුතු ජීවිත ගත කරන කිහිප දෙනෙක් ගැන විතරයි. මේ වගේ තවත් අමුතු විදිහේ වැඩ කරන බොහෝ දෙනෙක් ලෝකයේ ජීවත් වෙනවා. ඔවුන් සුපිරිම කෝටිපතියන්. ඉතින් ඔවුන් ගැනත් ඉදිරියට වීඩියෝවක් අරගෙන ඉන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ වීඩියෝව ගැන ඔබේ අදහස අනිවාර්යෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අපි මේ වගේම අලුත්ම වීඩියෝවකින් හම්බෙන බලාපොරොත්තුෙන් අදට සමුගෙන යන්නට තමයි සූදානම් වෙන්නේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම පහලින් තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම පුංචි bell icon එක click කරොත් අපි අලුතෙන් වීඩියෝවක් දාපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි අලුත්ම වීඩියෝවකින් හමු යමු. සියලුම දෙනාට සුබ දවසක්.